අයිබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ පොල් ටොපි හදාගන්න විදිහ. වැඩි වැඩ නැතුව හරි ඉක්මනින් මේ පොල් ටොපි එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පොල් ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඔයාලා මේක ග්‍රයින්ඩ් කරලා ගන්න. සීනි ග්‍රෑම් 300යි. කිරිපිටි මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. බටර් හරි මාජරින් හරි මේස හැඳි දෙකක් ඕන වෙනවා. ලුණු තේ හැඳි කාලයි. වැනිලා තේ හැඳි කාලකුයි කලරින් බිඳු 2-3කුයි අරගෙන තියෙනවා. ඒ වගේම මේ විදිහට ට්‍රේ එකකට හරි ලෑල්ලකට හරි තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාගෙන ලෑස්ති කරගෙන තියාගන්න. මුලින්ම ග්‍රයින්ඩර් කප් එක අරගෙන ඒකට සීනි ටික දාගන්නවා. දැන් මේක ඔයාලා හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕන. පොල් ටිකත් මේ විදිහටම ඔයාලා ග්‍රයින්ඩ් කරගන්න. ඊළඟට භාජනයක් අරගෙන ග්‍රයින්ඩ් කරගත්ත සීනි ටික දාගන්නවා. දැන් පොල් ටිකත් මේකටම එකතු කරගන්නවා. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්න ඕන. සීනි ටිකක් දිය වෙනකන් කලවම් කරගන්න ඕන. ඔයාලා පොල් ටික ග්‍රයින්ඩ් කරගද්දි වතුර දාගන්න එපා. ඊළඟට ලුණු තේ හැඳි කාලක් මේකට දාගන්නවා. දැන් මේක අපි ආයේ හොඳට කලවම් කරගන්න ඕන. මේ බලන්න. දැන් මෙන්න මේ ගානට සීනි ටික දිය වෙලා තියෙනවා. දැන් අපිට පොල් ටොපි ටික හදාගන්න පුළුවන්. භාජනයක් ලිපේ තියලා කලවම් කරගත්ත පොල් සීනි මිශ්‍රණය දාගන්න ඕන. දැන් මේ ටික අපි දිගටම හැදි ගන්න ඕන. මම කලින් කිව්වනේ පොල් සීනි දෙකම ග්‍රයින්ඩ් කරගන්න කියලා. ඉතින් පොල් සීනි ග්‍රයින්ඩ් කරගන්න නැතුව හදාගන්නත් පුළුවන්. හැබැයි එතකොට අපි පොල් ටොපි එකක්දි කටේ පොල් කෑලි වගේ හැපෙනවා. මේ විදිහට ග්‍රයින්ඩ් කරලා ගත්තාම පොල් ටොපි අපි කනකොට කටේ දිය වෙලා යන විදිහට රළු ගතියක් නැතුව රසයට හදාගන්න පුළුවන්. දැන් මම කලරින් බිංදු 2-3කුත් දාගන්නවා. ඔයාලට කලරින් අවශ්‍යම නැහැ. කැමති නම් දාගන්න. මම කලරින් දාගත්තේ ලස්සන පාටක් ගන්න ඕන හින්දා. දැන් පිටිහිරි ටිකත් එකතු කරගන්නවා. ඔයාලට පිටිහිරි දාගන්න අවශ්‍යම නැහැ. හැබැයි දාගත්තොත් හොඳ කිරි රසක් එනවා. දැන් මේ ටිකත් අපි හොඳට කලවම් කරගමු. දැන් මම වැනිලා තේ හැඳත් එකතු කරගන්නවා. ඊළඟට ආයෙ හොඳට කලවම් කරගන්නවා. හොඳට බලන්නකෝ. දැන් තෙත ගතිය හිඳීගෙන වගේ එනවා. මේ ගානට ආවට පස්සේ බටර් ටික දාගන්නවා. දැන් ආයෙත් හොඳට කලවම් කරගන්න ඕන.
මේ බලන්න අපේ ටොපි මිශ්‍රණය දැන් ටිකක් ඝන වෙලා වගේ තියෙන්නේ. එකට එකතු වෙගෙන එනවා. දැන් මේ ටික ඔයාලා හොඳට බලා ගන්න ඕන. මේ බලන්න. දැන් ටොපි මිශ්‍රණය එක ගුලියකට වගේ ඇවිල්ලා තියෙන්නේ. මේ වෙලාවේ ඔයාලගේ අතට තද ගතියට වගේ දැනෙනවා. ඔයා තාච්චියක වගේ මේ ටොපි ටික හදා ගන්නවා නම් මේ වෙලාවේ ලිපේ ගින්දර හොඳටම අඩු කරගන්න ඕන. නැත්තම් එකපාරටම හයි වෙන්න බලනවා. මේ බලන්න මෙන්න මේක තමයි පදම. දැන් ටොපි මිශ්‍රණය මම ට්‍රේකට දාගන්නවා. ඉක්මනට මේ ටික තුනී කරගන්න ඕන. නැත්තම් හයි වෙන්න බලනවා. මේ විදිහට ගානකට තුනී කරගන්න. තුනී කරගත්ත ගමන් කෑලි ටික මාක් කරගන්න ඕන. නැත්තම් හයි වුණාට පස්සේ අපිට ටොපි ටික කපා ගන්න බෑ. කෑලි ටික මාක් කළාට වෙන් කරන්න යන්න එපා. හොඳට නිමුණට පස්සේ කෑලි ටික වෙන් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත පොල් ටොපි ටික. මේක හරිම රසයි. හරිම සුවඳයි. ඒ වගේම කනකොට කටේ දිය වෙලා යනවා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.